අපි Python වල variables ගැන කලින් වීඩියෝ එකෙන් කතා කරා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Python variables use කරලා කරන operations ගැන. ඒ කියන්නේ addition, division, subtraction, multiplication වගේ දේවල් ගැන තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. අපි මුලින්ම variable එකක් හදමු. a කියලා. මේක අපි 1 වලට assign කරනවා. ඊට පස්සේ b කියලා එකක් හදලා ඒක 4 වලට assign කරනවා. ඊට පස්සේ අපි print කරනවා a plus b. අපි බලමු මොකක්ද answer කියලා. 5යි. අපි බලමු දැන් a minus b. a කියන්නේ 1යි. 1 ඍණ 4. 1 ඍණ 4 කියන්නේ ඍණ 3යි. අපි බලමු a into b. a into b කියන්නේ එක වැඩි කිරීම 4 කියන්නේ 4යි. ඊට පස්සේ අපි බලමු a divide by b. එතකොට 0.25. අතරම අපි කිව්වා variable يعني integer එකක් integer එකකින් divide කරාම අනිවාර්යයෙන්ම float එකක් තමයි output එක විදිහට එන්නේ කියලා. දැන් අපි පොඩි exercise එකක් කරලා බලමු. අපි මුලින්ම variable එකක් හදනවා spam equal x කියලා. ඒක කියන්නේ මේක string variable එකක් කියලා වඩ දැක්කම පේනවා. ඊට පස්සේ මට මේක තුන් පාරක් print කරන්න ඕනේ. print spam into 3. අපි මුලින්ම මෙතන කරේ spam කියන variable එකට x කියන text එක store කරා. ඊට පස්සේ අපි කලින් එකේ කරා මෙතන x කියන එක use කරලා වැඩි කිරීම 3 වගේ දෙයක්. මෙතන කියන්නේ string එක එලිම 3ෙන් වැඩි කරා. ඒ වෙනුවට අපි මෙතන x කියන එක variable එකට store කරලා variable එක තමයි 3ෙන් multiply කරන්නේ. එතකොට අපිට x කියන එක ඇත්තටම බලා ගන්න පුළුවන් තුන් පාරක් print වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් x කියන එක තුන් පාරක් print වෙනවා. අපි ඊළඟට බලන්න යන්නේ ඔයා හිතනවාද දැන් මේක අපිට පේනවා spam කියන එක text type එකක්. ඒ කියන්නේ string type එකක්. ඔයාට spam කියන එක ආයිස් assign කරන්න පුළුවන්ද මේක integer එකට හරි float එකකට හරි. ඇත්තටම Python වලදී data types නැහැ variables වලට. ඉතින් ඔයාට ඒක දැන් string variable එකක් අනිවාර්යයෙන්ම integer එකකටයි float එකකටයි assign කරන්න පුළුවන්. ඔයාට මේක 1යි කියලා අරගෙන ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට දැක්කම ඔයාට ඒක මේක print කරගන්න පුළුවන්. ඒ වුණාට ඇත්තටම මේකෙදි ගොඩක් mistakes වෙන්න පුළුවන්. ඔයාට code එක ගහද්දි මේ වගේ data types මාරු කර කරලාදී උඩ mistakes වෙන්න පුළුවන්. අනික මේක good practice එකක් නෙවෙයි. මේක ඇත්තට හොඳ දෙයක් නෙවෙයි. ඒ හින්දා මෙහෙම use කරන්නේ නැහැ. ඇත්තටම ඔයා එක variable එකක් හදලා ඒක string එකක් විදිහට define කරොත් ඒ ආයෙක දිගටම මේ program එක දිගටම continue කරන්නේ string එකක් විදිහට. ඊළඟ දේ තමයි ඔයා program එකේ variable එකක් හදලා ඒක initialize කරොත්, ඒ කියන්නේ variable එකට value එකක් දුන්නොත්, ඒ variable එකේ ඒ variable එක ඒ program එක පුරාවටම exist වෙනවා කියන එක. දැන් ඔයා variable එකයි මැද්දි value එක වෙනස් කරන්නේ නැත්නම් ඒ variable එක program එක පුරාවටම exist වෙනවා. අනිත් එක ඔයාට එකම variable එකට ඕන තරම් ප්‍රමාණයක් assign කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේකේ x දානවා, මේකට ඕන වෙන මොකක් හරි one string එක දානවා, ඊට පස්සේ ඕන spam equals වෙන මොකක් හරි දාන්න පුළුවන්. ඔයාට මේක ඕන තරම් program එක පුරාවට ඕන තරම් මේකට values assign කරන්න පුළුවන්. ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකකින් Python inputs ගැන කතා කරමු.